සුදු කොඩි දාලා චප්ප ලස්සන කොඩි දාලා බඩි දාට ඉරි දඩ කවුද කොල්ලා අඩි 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 කොල්ලා කීකර දානි කීකර කොට්ටා ලුටේ ඕඩා දීකර ලොකාඩ උපි උඩ බොලා බර දින්නේ අපි ගනු ඒ අඩි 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 අඩි. රින් රින් දාගෙන මගේ සයිකලේ බල්ලෝ පැන්නේ පෙනි පෙනි තමයි වින් කළේ. ආට්ටි දාගෙන තත්ත කාගෙන තමයි try කළේ. බැන්නට මල්ලි අපි තමයි හොඳටම කළේ. අපි තමයි හොඳටම කරලා තියෙන්නේ. අපේ ලෝකෙට ප්‍රශ්න ගොඩයි අපි ඒවා මැදි හැදුනේ. ඇත්තට දන්නේ නෑ කිකිලිද බිත්තරේද මුලින් හැදුනේ. අය මල්ල නැද්ද ඇඳුනේ අංජනන්ගේ බඳුනේ. ඈතට ගියපන් උල්කා පතේ පුකටද පිටට ලොකු කොටු බල බල බලුවම බටු. කැප්ෂන් එකේ චබිලු ඒ ඇත්තට බැලුවම කටු. බොරුවට බුම්බන් උඩින් යන්නේ දාගඩ වගේ තටු. දැන් නම් ඉන්නේ පොෂ් වෙලා ඉස්සර කෙල්ල හොටු. හුතමේ තුරු සුළඟ ළඟට වලාව මූරිය පෑගුණ ගමන් තමයි එළියට ගන්නෙ කලාව. ටැටරේ අදින් නෑ කඳු යන්නේ තනි තලාව. තනකොළ මැෂින් එකෙන් කපන්න බං ලඳු කලාව. මිස් කරගන්න එපා බං සද්දෙට අහපන් පපරේ. කන්නට වල ගන්නෙ කෙල්ල කොල්ලෝ ගමේ නගරේ. එදිරි මුන්නි කතා දිග තප්පර කට තැඹරේ. මල්ලි පින්කඩ ගත්තොත් තමයි එතර වෙන්න වෙන්නේ කතරේ. මම වරෙන් පදමට දාගෙන දෙකක් පාඩියේ මඩු. මැණිකගේ තාත්තා පත්තරේ අරන් වාඩි වුණා පුටුවෙන්. කැහි පොට්ට ගහගෙන විස්තර දන්න හින්දා නඩුවෙන්. මැණිකට දෙකක් කිව්වා මම සිංහල නෙමේ කඩුවෙන්. වැඩ දාලා වැඩ දාලා උන මොක ඇන්දෑවට බොන්නල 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 කල ඉල බල බල ඇඩි ගෙන අද පුතේ වට බොන්නල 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 දීපා. පට්ට නේ ඈ ඒකනේ. ඒ ටියුන් කරලා ගනින් ජනා. මට ඕනේ නෑ කාගේවත් ළඟ බොර වෙන්න. අය සැලකුව සලකන්නේ මම කොර වෙන්න. වරදින්න නෙවෙයි ඕන කටත් හරියන්න. පරදින තොන දවසක කොළො රජ වෙන්න. ජීවිත කෙටි නිසා හිනා වෙලා ඉන්න ඕන. කන්න ඕන බොන්න ඕන ආතල් එකේ ඉන්න ඕන. ලොවේ දවසක අම්මා තාත්තා සනසන්න ඕන. මුල අමතක උන්ට කන පැලෙන්න දෙන්න ඕන. ඇඹරයකඩ උන දැවෙන ගින්දර මේ පපුවේ තියන්. කරදර එක පිට අවනනේ කඳුළු හලන්. හිත හොඳ කොල්ල තියාගන්න හොඳට මතක්. අපිට එක දුන්නොත් අනිත් පැත්තට එකට දෙකක්. රිටර්න් එක එන්නේ එකට දෙක දෙකකින්. පැහැදිලිනේ? අපේ පාටි නම් මම පින මලේ රෝලින්. නවතලා දෙන්නේ බවුන්ස් එක හරහට දෝතින්. මේවා සප්ලිමන්ට් පපුවට හයි ප්‍රෝටීන්. ලවර් චිල් එක කිරිදට නැත්තම් බෝරින්. කරොල කියවදි දන්නව සුදු මූණ. පොඩි උනත් පොඩි මීටරේ වැඩ තාම. ඩෙලි සැප තිබ්බ නිවන නෑ ළඟ පාත. පදමට ගත්ත නිසා ගෙදරින් අඩු තාම. ඉන්නේ පොළොවේ නිසා දකින්න පැරල. ලංකා බ්‍රෑන්ඩ් එක හොඳ නිසා ඉන්න වැඩි කල්. පේන්ටිය බඩ දෙක තමයි උපරිම චිල්. කැරට් හතේ මල නෑ අපි ෆුල් නෝ. මේ ඉන්න ටික ඉන්න ඕන හොඳට. තරහ තියන් ඉන්න එපා යන්න වෙනම දුකට. ඉරිසියාව ගලවල කරපන් කොනට. අනුන්ගේ දේවල් නිසා උඹ දුක් විඳින්න මොකද? අඬ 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 දොඩ දෙක සුදු කොඩි දාලා චප්ප ලස්සන කොඩි දාලා බඩි දාට ඉරි දඩ කවුද කොල්ලා අඩි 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 කොල්ලා කීකර දානි කීකර කොට්ටා ලුටේ ඕඩා දීකර ලොකාඩ උපි උඩ බොලා බර දින්නේ අපි ගනු ඒ අඩි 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 වැඩ දාලා වැඩ දාලා උන මොක ඇන්දෑවට බොන්නල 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 කල ඉල බල බල ඇඩි ගෙන අද පුතේ වට බොන්නල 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 දීපා. මේ කොල්ලෝ අර ගෙනාපු බෝතලේ ආවරයිද බං? මට තව චුට්ටක් බොන්න ඕන බං. ගැහුවා..